Hi beauties. ඉතින් කොහොමද ඔයාලට? ඔයාලා ඔක්කොම සතුටින් ඉන්නවා ඇති කියලා මම හිතනවා. ඔන්න ඉතින් අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන එන්නේ ස්වභාවික පානයක් ගැන. ස්වභාවික පානයක් කියන්නේ මේක අපි ආසම කරන මල් ජාතියක්, මල් වර්ගයක්. ඒ කියන්නේ සමන්පිච්ච මල්. මම ඔයාලට කලිනුත් කිව්වා සමන්පිච්ච මල් ගැන මම වීඩියෝ එකක් කරන්නම් කියලා. ඉතින් ඔන්න මේ වීඩියෝ එක තමයි අද අරගෙන ආවේ. සමන්පිච්ච ටී එක ගැන තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. මෙතන මම ටී එක හදලා තියෙනවා. මම මේක බොන එකක් හින්දා මම ඉස්සෙල්ලාම ඔයාලට පෙන්නලා ඉන්නම්. මේ තමයි සමන්පිච්ච ටී එක. පේනවනේ මේ සමන්පිච්ච මල් එක තියෙනවා. මේ වගේ පොඩි ප්‍රමාණයක් අපිට අපි සාමාන්‍යයෙන් ටී එකක් බොන්නේ. ඒ ප්‍රමාණය වගේ උණු වතුර දාලා අපිට හදා ගන්න පුළුවන්. හදලා විනාඩි 5ක් විතර වහලා තියලා ඊට පස්සේ අපිට බොන්න පුළුවන්. මේක හරිම ප්‍රණීතයි. ඒ වගේම ඒ කියන්නේ ගොඩක් කහට ගතිය නෑ. ගොඩක් ලයිට් කලර් එකක් තියෙන විදිහට ඔයගොල්ලෝ එක හදාගන්න. හරිම සුවඳයි. හරිම ආස හිතෙනවා මේක බොන්න. ඉන්නමාලට බීලම පෙන්නන්න. බීලා බලන්නකෝ ඔයාලා. ඉතින් මේ විදිහට මේ සමන්පිච්ච මල් මම වේලලා අරගෙන ආවිලා තියෙන්නේ. ඒ කියන්නේ මම නෙමෙයි අරන් ආවේ. අපේ අම්මා තමයි මේ ටික එව්වේ. මේ වීඩියෝ එක බලනනම් අම්මේ thank you very much ඔයාට. මට මේ හැමදේම එවනවට. ඉතින් අපි බලමු දැන් එකින් එක මොනවාද මේ සමන්පිච්ච ටී එකෙන් අපේ ඇඟට ලැබෙන වාසි මොනවාද කියලා. ඊට කලින් ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම කියන්න ඕනේ මේ සමන්පිච්ච ටී එක ඔයාලට green tea එකක් එක්ක ඔයාලා බොන වෙන ටී එකක් එක්ක ඒ කියන්නේ අපි කියමුකෝ සාමාන්‍ය ටී එක බොනවා කියලා ටී ප්‍රමාණය අඩු කරලා තේකොළ ප්‍රමාණය අඩු කරලා පුළුවන් අපිට සමන්පිච්ච එකට මල් 5ක් විතර දාලා ඒක බොන්න. එතන ඒ වගේම සුවඳවත් ඒ වගේම ඒක ප්‍රණීත ගතියත් වැඩි වෙනවා. try කරලා බලන්න මම මේ කියන විදිහට බීලා බලන්න. ඔයාලා දන්නවද සමන්පිච්ච මල් කියන්නේ ආයුර්වේදයේ සඳහන් වෙලා තියෙන විදිහට ඇස් පෙනීම වර්ධනය කරන ඒ වගේම ඇස්වල දාහය ඉවත් කරන ඇස්වල රතු වීම ඒ දේවල් ගොඩක් වලට සහනයක් ලබා දෙන මල් වර්ගයක් කියලා සමන්පිච්ච කියන්නේ. ඉතින් මේ වගේ වෙලාවක් වලදී ඇස් රතු වීමක් ඇස්වල දැවෙන ගතියක් වගේ තියෙනවා නම් සමන්පිච්ච මල් 5ක් 6ක් වගේ රැට වතුරේ පිරිසිදු වතුරයකට දාලා ඒක අරන් තියලා වහලා කරලා අරන් තියලා පහුවෙනද මූණ හොදලා ඒ කියන්නේ හොඳට මූණ හොදුවට පස්සේ අන්තිම වතුර වලට ඒ සමන්පිච්ච මල් වතුරෙන් අපේ මූණ හොඳට හොදලා ඇරියාම අපිට ලොකු සහනයක් දැනෙන්න ගන්නවා. ඒ වගේ රෝගී අවස්ථාවන් තියෙනවා නම් ඉතින් ඒ දේවල් මේ ස්වභාවික දේවල් ඔයගොල්ලෝ ඒ වගේ දේවල් වලදී පාවිච්චි කරලා බලන්න. දෙයක් තමයි අපේ උෂ්ණ කාලවලදී අපේ කට ඇතුලේ එනවා උෂ්ණ බිබිලි එනවා. ඒ වගේම තොල් පැලීම වෙනවා, දිව පැලෙනවා, ඒ වගේ දත් මුල් දිය වෙනවා. ඒ වගේ වෙලාවල් වලදීත් මේ සමන්පිච්ච මලය කොටස් ගන්න පුළුවන්. ඒ කියන්නේ සමන්පිච්ච ගහේ කොටස්. ඒ කියන්නේ සමන්පිච්ච මල, සමන්පිච්ච කොළ වගේ තම්බලා කට සේදීමෙන් මේ රෝගී තත්ත්වයන් මගහරව ගන්නත් පුළුවන්. උෂ්ණ කාලවලදී ඇතිවෙන දද වගේ දේවල් ඒ කියන්නේ කැසීම් වගේ දේවල්වලදී මේ සමන්පිච්ච මල් එක තම්බලා එතන සේදීමකට ලක් කරාම එතන සහනයක් දැනෙනවා කියලා තමයි ආයුර්වේදයේ සඳහන් වෙලා තියෙන්නේ. ගොඩක් අයට තියෙන ලොකු ගැටලුවක් තමයි අධික දහඩිය දානවා. ඒ වගේම දහඩිය දුගඳ තියෙන අය ඉන්නවා. ඒගොල්ලන්ට සහනයක් විදියටත් මේ සමන්පිච්ච මල් යොදා ගන්න පුළුවන්. මම ඔයාලට කියලා දෙන්නම් ඒක කරන විදිය. සමන්පිච්ච මල් ටිකක් වැඩිපුර ගන්න ඕනේ. සමන්පිච්ච මල් 15ක් 20ක් විතර අරගෙන හොඳට තම්බලා ඒකේ අර සුවඳ ගතිය එන විදිහට මේ තම්බලා ඊට පස්සේ ආයෙ නැවුම් සමන්පිච්ච මල් ටිකක් ඒකට දාලා ඔයගලන්ට රැට අරන් තියන්න පුළුවන්. ඊට පස්සේ උදේට අපි වොෂ් දැම්මට පස්සේ හොඳට ඇඟ ඒ කියන්නේ හොඳ සේදුම් කාරකයකින් ඒ කියන්නේ බොඩි වොෂ් එකකින් වගේ හොඳට ක්ලීන් කරාට පස්සේ ඇඟ අන්තිමටම අපි පුළුවන් මේ විදිහට
අපේ මුළු ඇඟම හොඳට සෝදා හරින්න. මේ විදිහට කාලයක් කරගෙන යනකොට ඔයගොල්ලන්ගේ අර තියෙන දහඩිය දුඟද පාලනය වෙනවා. ඉතින් මේක ස්වභාවික සත්කාරයක්. මේක ටිකක් කාලයක් කරගෙන යන්න ඕනේ. try කරලා බලන්න. මේ දේවල් අත්හදා බලන්න ඔයාලා. ඒ වගේම සමම්පිච්ච ටී එක බොනකට ලැබෙන තවත් අතුරු අපිට ලැබෙන වාසියක් තමයි හොඳට නිින්ද යනවා. ඒ කියන්නේ සමම්පිච්ච වලින් හොඳ සමම්පිච්ච මල් එක කියන්නේ මල් වලින් හදාගන්න මේ ටී එක බිව්වාම අපිට හොඳ නිදිමත ගතියක් දැනෙනවා රැට. ඒ කියන්නේ හොඳ නිද්‍රාකාරකයක්. ඒ වගේම මානසික ආතතිය නැති කරන්නත් මේ සමම්පිච්ච මල් ගොඩක් ඉවහල් වෙනවා. මානසික ආතතිය ඒ කියන්නේ ස්ට්‍රෙස් එක වැඩි අය ඒ කියන්නේ ගොඩක් අපි හැමෝටම ප්‍රශ්න තියෙනවානේ. ඉතින් මේ ප්‍රශ්න තියෙන වෙලාවට අපිට ගොඩක් මේ මනසට හරිම අමාරුයි. දරා ගන්න අමාරුයි. ඉතින් ඒ වගේ වෙලාවකට මේ වගේ සමම්පිච්ච ටී එකක් බීලා ඔයාලට ඉන්න පුළුවන් නම් ඒකෙන්නුත් ඔයාලට සහනයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා නිදා ගන්න කොට්ටෙට සමම්පිච්ච මල් ටිකක් වේලලා දාලා කොට්ටේ හදාගන්න පුළුවන්. සමම්පිච්ච මල් වලින්ම හදාගන්න පුළුවන් නම් වඩා හොඳයි. ඒකට ඉතින් සමම්පිච්ච මල් ගොඩාක් ගස් තියෙන කෙනෙක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඉතින් සමම්පිච්ච මල් ටිකක් තියෙනවා නම් සාමාන්‍ය පාවිච්චි කරන කොට්ටේ ඇතුළට මේ මල් ටිකක් දාලා අපිට කොට්ටේ ලෑස්ති කරගන්න පුළුවන්. ඒකිනුත් සුවදායි නින්දකට උපකාරී වෙනවා. මේ සමම්පිච්ච කොට්ටයක් වගේ හදාගත්තදී try කරලා බලන්න. මේ වීඩියෝ එක බලන ඔයාලට හිතෙන්න පුළුවන් සමම්පිච්ච ටී එක කොයි වගේ වෙලාවටද බොන්න ඕනේ, හැමදාම බොන්න ඕනේද, කොච්චර කාලයක් බොන්න ඕනේද කියලා. සමම්පිච්ච මේ ටී එක ඔයාලට පුළුවන් දිනපතා වුණත් බොන්න. දවසට දෙපාරක් බිව්වත් ඒක කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. මොකද මම පානය කරනවා. නමුත් මම කියන්නේ ඔයාලට සතියට දවස් 3-4ක්වත් ඔයගොල්ලන්ගේ තේ පානයක් වෙනුවට මේ දේ ඔයගොල්ලන්ගේ ශරීරයට එකතු කරගන්න කියලා. ඔයාලව ලස්සන වෙයි, ඔයාලව නිරෝගී වෙයි. ඒවා අපේ ජීවිතයට එකතු කරගන්න. මම හැමදාම ඔයගොල්ලන්ට මගේ channel එකෙන් කියන්නේ ස්වභාවික විදිහට ලස්සන වෙන්න. ඒවා ඔයගොල්ලන්ට දීර්ඝායුෂ ලැබෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ව ලස්සන වෙන්න. මම පිච්ච ටී එක periods අපේට periods හැදිච්ච දවස්වලදී පවා පානය කරන්න පුළුවන් නම් ඒකෙදී ඇතිවන තියෙන අපහසුතාවයන් ඒ වගේම මානසික ආතතිය වගේ දේවල් අපිට ගොඩක් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම සමම්පිච්ච ඒ වගේ දවස්වලදී වඩා හොඳ තව ටී එකක් තමයි කමමිල්ල. කමමිල්ල ඔයාලට හොයාගන්න පුළුවන් නම් ඒ වගේ කාලවල වලදී හරිම හොඳයි ඇඟට ඒ වගේ දෙයක් අපිට එකතු කරගන්න පුළුවන් නම්. දැන් ඔයාලා දැනගත්තනේ සමම්පිච්ච මලේ වටිනාකම කොච්චරද කියලා. ආයුර්වේදයේ සඳහන් වෙලා තියෙන විදිහට හරිම වටිනාම මල් වර්ගයක් තමයි සමම්පිච්ච කියන්නේ. හරිම සුන්දර ලස්සන මලක් තමයි සමම්පිච්ච. බුදුහාමුදුරන්ට අපි පූජා කරන්නේ හරිම ආසාවෙන්නේ. ඉතින් මේ වගේ සමම්පිච්ච මල් ගස් වැඩි වශයෙන් ඔයගලන්ගේ ගෙවත්තේ වවා ගන්න. පරිසරයටත් ඒක ගොඩක් හොඳයිනේ. ඉතින් ඔයාලව තවත් ලස්සන කරන වීඩියෝ එකක් අරගෙන මම ඊළඟ දවසේදී එන්න බලාපොරොත්තු වෙනවා. හෙට මම වීඩියෝ එකක් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඔයගලන්ට ඔයගොල්ලෝ ඉල්ලලා තියෙන වීඩියෝ එකක් තමයි මම හෙට බලාපොරොත්තු වෙන්න අරගෙන එන්න. මෙන්න මෙතන පෝල් එකක් වැටෙන ඔයගොල්ලෝ ඒකට ආස කරන්න. එහෙනම් ඉතින් ගෙන් එන්න. බයි.